Hi, Cooking Spot YouTube channel එකෙන් ඔන්න මං අද අරන් ආවේ chicken recipe දෙකක්. මේ chicken recipe දෙකේ නම් දෙක ටිකක් වෙනස් වුණාට මේ chicken recipe දෙක නම් හරිම රහයි. මං හිතනවා ඔයාලත් මේ recipe දෙකට කැමති වෙයි කියලා. අපි එහෙනම් බලමු අපි අද මොනවද හදන්නේ කියලා. හොදගත් එළවලු ටික අපි මෙන්න මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට කපා ගමු. ඊළඟට මේ විදිහට chicken එකට ගම්මිරිස් ලුණු කුඩු එකතු කරලා chicken එකත් මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට විනාගිරි ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම corn flour ටිකකුත් එකතු කරගත්තා. මේ විදිහට chicken ටික හොඳින් corn flour තැවරෙන්න කලවම් කරගන්නවා. pan එකක් ලිපේ තියලා අපි දැන් මේ chicken ටික බෙදගමු. මේ විදිහට chicken ටික හොඳින් බෙදගත්තා. ඊළඟට මේ noodles එකට මම බිත්තර දෙකකුත් එකතු කරගන්නවා. ඊළඟට ලුණු ගම්මිරිසුත් එකතු කරගත්තා. මේ විදිහට බිත්තර ටිකත් හොඳින් බැදුනට පස්සේ අපි ඒක පැත්තකින් තියලා දැන් මම noodles ටික තඹ ගන්න යන්නේ. මේ රෙසිපි එකට සාමාන්‍යයෙන් අපි ගන්නේ හාල් පිටි noodles. ඔයාලට හාල් පිටි noodles නැත්නම් කැමති noodles වර්ගයක් ගන්න පුළුවන්. ඊළඟට ලුණු ටිකකුත් එකතු කරලා මේ විදිහට noodles ටික තැම්බෙන්න තිබ්බා. මම අද අරන් තියන්නේ ස්පැගටි වර්ගයක්. ඔන්න ඊළඟට noodles ටික තඹ ගත්තට පස්සේ මේ විදිහට අයිස් වතුර එකතු කරගත්තා. ඊළඟට මම pan එකක් ලිපේ තියලා සුදු ලුණු ඒ වගේම ලුණු කැරටොත් එකතු කරගත්තා. ඊළඟට ලුණු කුඩු ගම්මිරිස් කුඩු ඒ වගේම සීනි ටිකකුත් එකතු කරගත්තා. කැරට් ටික ගොඩක් තැම්බෙන්න ඕනේ නැහැ, ටිකක් වගේ තැම්බුනහම ඇති. ඊළඟට මේ ටික හොඳින් කලවම් කරලා මම තඹගත්ත noodles එකත් එකතු කරගත්තා. දැන් මේ එළවලු මිශ්‍රණයත් එක්ක noodles එක හොඳින් කලවම් කරගන්නවා. දැන් මම ලුණු කොළ ටිකකුත් කපා ගත්තා. ඒකත් එකතු කරලා soya sauce ඒ වගේම විනාගිරි ටිකකුත් එකතු කරා. දැන් අපි බැදගත්ත chicken ඒ වගේම බිත්තර ටිකත් එකතු කරලා noodles එක මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. තක්කාලි sauce ටිකකුත් එකතු කරගත්තා. මේ තියෙන්නේ කිසිම රසකාරකයක් නැතුව අපි හදාගත්ත chicken hakka noodles එක. මේ විදිහට කිසිම රසකාරකයක් නැතුව ඔයාලට chicken hakka noodles එක ගෙදරදීම හදලා රස බලන්න පුළුවන්. ඔන්න මං ඊළඟට හදාගෙන තියෙන්නේ මෙන්න මේක. chicken tikka masala. මුලින්ම chicken එකට ලුණු, ඒ වගේම මිරිස් කුඩු, කහ කුඩු, ඒ වගේම කොත්තමල්ලි කුඩු ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට ගරම් මසාලා ටිකක්, ඒ වගේම soya sauce දෙහි ටිකකුත් එකතු කරගත්තා. මුදවපු කිරි ටිකකුත් එකතු කරලා මේ ටික ඔක්කොම chicken එක හොඳින් කලවම් කරගන්නවා.
මේ ටික ඔක්කොම චිකන් වල හොඳින් දැවටෙන්න මේ විදිහට කලවම් කරගන්නවා. දැන් අපි මේ චිකන් එක පැයක් වගේ තියනවා. ඔයාලට ෆ්‍රිජ් එකේ තියලා ගන්නත් පුළුවන්. ඊළඟට මේ පැයකට පස්සේ දැන් අපි චිකන් ටික බැද ගන්නයි යන්නේ. මේ විදිහට පෑන් එකට තෙල් ටිකක් දාලා චිකන් ටික බැද ගන්නවා. මේ තියන්නේ අපි බැදගත්ත චිකන් ටික. අපි දැන් ටික්කා මසාලා එක හදමු. මේ විදිහට පෑන් එකට ලුණු, ඒ වගේම ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට ලුණු, ඒ වගේම මිරිස් කුඩු, කහ කුඩු, ගරම් මසාලා ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට තක්කාලි පේස්ට් එකෙන් ටිකක් එකතු කරලා වතුර ටිකකුත් එකතු කරගත්තා. මසාලා කරේ එක මේ විදිහට හොඳින් උතුරගෙන එද්දි අපි චිකන් ටික එකතු කරගන්නවා. බැදගත්ත චිකන් ටිකත් මේ විදිහට මසාලා එක උඩින් තියෙනවා. මේ චිකන් ටික්කා මසාලා එකට අපි සාමාන්‍යයෙන් හෙවි ක්‍රීම් තමයි ගන්නෙ. මං ගාව අද කර්ඩ් තමයි තිබුණේ. ඒ නිසා කර්ඩ් ටික බ්ලෙන්ඩ් කරලා මේ විදිහට එකතු කරගත්තා. ඊළඟට චිකන් ටික්කා මසාලා එකට නැතුවම බැරි දෙයක් නේ කොත්තමල්ලි කොළ ටිකකුත් එකතු කරගත්තා. මේ චිකන් ටික්කා මසාලා එක නම් ඇත්තටම හරිම රසයි. ඔයාලට පරාටා එකක්, රයිස් එකක් එක්ක වුණත් රස බලන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු.